අපි ඇවිල්ලා තියෙන්නේ කොළඹ මෝදර කාලි කෝවිලට තමයි ඇවිත් තියෙන්නේ. විශේෂයෙන් කියන්න ඕනේ මේ කෝවිල ශ්‍රී ලංකාවේ විශේෂ සිද්ධ ස්ථානයක් වෙන මේ කෝවිලේ තමයි අපි අද ඇවිත් තියෙන්නේ. මේ කෝවිලේ අද විශේෂ පූජාවක් පැවැත්වෙනවා. ඒ වීඩියෝස් ටිකත් අපේ YouTube channel එකේ ලබා දෙන්න තමයි මේ ස්ථානය තෝරගෙන උදෑසනම අද මේ මෝදර කාලි කෝවිලට ඇවිත් තියෙන්නේ. විශේෂයෙන් කියන්න ඕනේ මේ කෝවිලේ සිකුරාදා හා අඟහරුවාදා දවස්වල විශේෂ පූජාවක් පැවැත්වෙනවා. ඊට අමතරව මේ කෝවිලේ විශේෂ දෙයක් කියන්න ඕනේ මේ කෝවිලේ දෙමළ හා සිංහල බැතිමතුන් විශාල පිරිසක් මේ කෝවිලට ඇවිල්ලා කාලි මේනියෝගේ ආශිර්වාදය ලබා දෙන විශේෂ කෝවිලක් තමයි මේ මෝදර කාලි කෝවිල. ඒ නිසා අපි ශ්‍රී ලංකාවේ හැම පළාත් වලටම ගිහිල්ලා ඒ පළාත් වලින් තියෙන සිද්ධ ස්ථාන වලින් විශේෂ විස්තර අපේ YouTube channel එකේ ලබා දෙනවා. අද අපි මේ කොළඹ මානගරයේ තියෙන්නේ මෝදර කාලි කෝවිලට තමයි ඇවිත් තියෙන්නේ. මේ කෝවිලේ අද උදෑසනම විශේෂ පූජාවක් පැවැත්වෙනවා. ඒ වීඩියෝස් ටික අපේ YouTube channel එකේ ලබා දෙන්න තමයි අද උදෑසනම අපි මෝදර කාලි කෝවිලට ඇවිත් තියෙන්නේ. අපි මේ විශේෂයෙන් කියන්න ඕනේ මේ මෝදර කාලි කෝවිලේ කාලි අම්මා වැඩ සිටින දෙවි වෙදුර ඉස්සර තමයි අපි දැන් ඉන්නේ. විශේෂයෙන් කියන්න ඕනේ මේ කෝවිලට එන බැතිමතුන් විශාල පිරිසක් මේ කෝවිලට ඇවිල්ලා මේ කාලි දේවිය ඉස්සර තමයි තමන්ගේ දුක ප්‍රශ්න ඉදිරිපත් කරන ස්ථානය තමයි මේ ස්ථානය ඉදිරිපිට තමයි.